Hi guys, welcome back to our channel. We are Lustrous Family. This is a video of part 2. Enjoy the video. මම හිතන ඕගොල්ලෝ හැමෝම බලන්න ඇති කියලා පාක් එකේ part 1 වීඩියෝ එක. මොකද ඒක බලපු කෙනෙක් නම් දන්නවා අද අපි ඉන්නේ මොන පාක් එකේද කියලා. එහෙම නැති කෙනෙක් ඉන්නවා නම් මම කියන්නම් අපි ඇවිල්ලා ඉන්නේ මේ Cassiobury පාක්. ඉතින් මේක ගොඩාක් ලොකු පාක් එකක්. මේ පාක් එක අක්කර 250ක විතර පැතිරිලා තියෙනවා. ඒ වගේම මේක මේ වොට්ෆර්ඩ් ඒරියා එකේ තියෙන ඩයමන්ඩ් එක විදිහට තමයි සලකන්නේ. මේ පාක් එක මේන්ටේන් කරගෙන යන්නේ වොට්ෆර්ඩ් බරෝ කවුන්සිල් එකෙන්. ඉතින් මේක හරිම යූස්ෆුල් මේ යවට ඉන්න මිනිස්සුන්ට, ඒ වගේම ටූරිස්ට්ලාට හරිම ලස්සනයි. මේකේ වුඩ්ස් තියෙනවා මිනිස්සුන්ට ඇවිදගෙන යන්න. හරිම කාම් එන්වයරන්මන්ට් එකක් තියෙන්නේ. ඉතින් ඩොග් වෝකර්ස්ලාට, ඒ වගේම වෝක් යන අයට, ජොගින් කරන අයට හරිම යූස්ෆුල් මේ පාක් එක. ඒ වගේම මෙන්න මේ පේන අය වගේ අයටත් මම පර්සනලි මේ වගේ තැන්වලට ගොඩාක් ආසයි. විශේෂයෙන්ම මේ වතුර සද්ද තියෙන තැන්, බර්ඩ්ස්ලා ඉන්න මෙහෙම කාම් තැන්වලට මම ගොඩාක් ආසයි. අපි මෙතන ටිකක් වෙලා ඉඳලා මේ වතුර සද්දෙත් අහගෙන ඉඳලා දැන් ඔන්න අපි ඉස්සරහට යන්න තමයි යන්නේ. මොකද මේ මෙතන ඉන්නකොට ඇත්තම වෙලාව යනවා තේරෙන්නේ නැහැ. මේ වතුර සද්දේ අහගෙන ඉන්නකොටම හරිම රිලැක්ස් බවක් තමයි මට නම් දැනෙන්නේ. ඕගොල්ලන්ට ඉතින් බැලු බැල්මට පේනවා ඇති මේක නිකන් කරවෙච්ච කැලයක් වගේ කියලා. මේ ගස් එකකවත් කොලයක් ඕගොල්ලන්ට එච්චර පේන්නේ නැහැ මේ විශාල ගස්වල. ඉතින් එහෙම නෙමෙයි, ඇත්තටම මේ ගස් නිදියගෙන ඉන්නේ. මේ ගස්වල කොළ ඔක්කොම හැලිලා මේ ගස් වලට හොඳට පණ තියෙනවා. මේ ගස් ලයිව්. ඉතින් මේවට දැන් වින්ටර් කිවර වේගෙන යනකොට මේවා දළු දාලා සම්පූර්ණ මේ මල් වලින් වැහිලා මේ වගේ කොළ එනවා. ඒ වගේම ගෙඩිපළ ගන්න ගස්වල ගෙඩිපළ ගන්නවා. එතකොට මේක හරිම ලස්සනයි. එතකොට මේ පාක් එක මීට වඩා ග්‍රීනි. ඔන්න මේ ඔයගොල්ලන්ට දැන් දකින්න හම්බෙන්නේ ග්‍රෑන්ඩ් යූනියන් කැනල්. එහෙම නැත්නම් ග්‍රෑන්ඩ් යූනියන් ඇලමාර්ගේ. ඉතින් මේ අපි මෙතන එනකොට මෙතන මේ දොරටු ඇරලා මෙන්න මෙහෙම බෝට්ටුවක් ඇතුළට එනවා. ඉතින් ඔන්න ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙයි ඒගොල්ලෝ කොහොමද ඊළඟ දොරටුව අරින්නේ මේ බෝට්ටුවට එහා පැත්තට යන්නේ කියලා. ඔගොල්ලෝ දැන් හොඳට බැලුවොත් පෙනෙයි ඔයගොල්ලන්ට අර ඈත තියෙන දොරටුවත් ඒගොල්ලෝ ඇරලා තියෙන්නේ සම්පූර්ණ නෙමෙයි. එහා පැත්තේ තියෙන වතුර මේ පැත්තට ටික ටික එන විදිහට ඇරලා තියෙන්නේ. මොකද එක පාට මැරියොත් ඒ වතුර එන ප්‍රෙෂර් එක වැඩි නිසා ඒගොල්ලෝ ඒ දොරටුව පොඩ්ඩක් රිලීස් කරලා තියෙනවා. ඉතින් එතකොට ඒ පැත්තෙන් වතුර මෙහෙට ඇවිල්ලා ඒ වතුර ලෙවල් දෙක සමාන වුණාම මේ බෝට් එකට එතනින් පාස් වෙන්න ලේසියි. මං කියන දේ ඔයගොල්ලන්ට ගොඩක්ම තේරෙයි. ඒ වතුර ඇවිල්ලා දැන් ඔයගොල්ලන්ට මේ පේනවා ඇති මේ බෝට් එක සම්පූර්ණ නිකන් යට වගේ තියෙන. මේ වතුර සම්පූර්ණ මේකට ආවම මෙහා පැත්තෙන් මේ බෝට් එක ගොඩක් උඩට එනවා. ඉතින් ඇත්තටම මේ බෝට් එක මෙතනින් පාස් කරනවා බලන්න ගොඩාක් කට්ටිය දෙපැත්තෙන් වට වෙලා බලන් ඉන්නවා අපි වගේම. ඉතින් මෙතන සෑහෙන වෙලාවක් ගියා. ඇත්තට මේක අපි කලින් දැකලත් නෑ මෙතෙන් ආවට. ඉතින් ඕගොල්ලන්ටත් පෙන්වන්න ඕන නිසා ඔන්න වෙලාව බැලුවේ නෑ. මෙතෙන් වෙලා ගොඩාක් වෙලා හිටගෙන හිටියා. දැන් මං හිතන්නේ ඕගොල්ලන්ට පේනවා ඇති මේ වතුර ලෙවල් එක සමානයි දෙපැත්තෙම. දැන් මේගොල්ලෝ සම්පූර්ණ මේ ගේට් එකේ එක පැත්තක් ඇරලා මේ බෝට් එක මෙතනින් එහා පැත්තට ගන්න තමයි යන්නේ.
ඔන්න අනිත් එක තමයි මේ Cassiobury Park එකේ මේ Grand Union Canal එකේ ෆිෂින් කරන්න allowed තියෙනවා. ෆිෂින් කරන එක enjoy කරන කෙනෙක් නම් ඔයගොල්ලෝ මේ අවට නම් ඉන්නේ. ඒ වගේම ඇවිල්ලා ඔයගොල්ලන්ට මේකේ ෆිෂින් කරන්න පුළුවන්. personally අපි නම් enjoy කරන්නේ ෆිෂින් කරන එක. ඔන්න ඉතින් ෆයිනලි එක ගේට් එකක් ඇරුණා. මෙන්න දැන් බෝට් එක පාස් කරන්න තමයි යන්නේ මෙතනින්. හරිම පරිස්සමෙන්. ඇත්තට මේ එතන ගෑවි නොගෑවි තමයි මේ බෝට් එක එතනින් යන්නේ. ඔයගොල්ලන්ට පේන ඇති දැන් වතුර කොච්චර ලෙවල් එක අප් වෙලා තියෙනවද කියලා. මෙතන මං හිතන විදිහට 30 feet විතර ගැඹුරු තියෙන තැනක්. මම දැන් ඔන්න බ්‍රිජ් එක උඩට ආවා. ඔයගොල්ලන්ට එතකොට හොඳට පේනවා ඇති මෙතන මේ තියෙන්නේ කොහොමද කියලා. හරිම narrow. ඒ වුණාට මේක ගොඩාක් deep. ඔයගොල්ලන්ට පේන ඇති දැන් අර එහා පැත්තේ වතුර level එක කොහොමද ගොඩාක් උඩට ඇවිල්ලා තියෙන්නේ. මෙන්න මේ gate එකෙන් මෙහෙම මේ පැත්තට වතුර level එක බැහැලා අතන ආපහු තිබ්බ ගානටම වතුර level එක අඩු වෙනවා. ඔන්න මේ දෙන්න හිටියේ කැනල් එකේ මේ පැත්තට වෙලා තමයි බලාගෙන හිටියේ බෝට් එක කොහොමද මෙතනින් පාස් වුනේ කියලා. ඔන්න දැන් අපි ආපහු යනවා චුට්ටක් ඉස්සරහට. ඔයගලන්ට බලා ගන්න පුළුවන් එතකොට floating cafe. මෙයා නම් ඉතින් තාම හොඳට නිදි. ඔන්න ඕගොල්ලෝ දැන් ඉතින් දන්නවනේ මේ කැනල් එකේ නම මොකක්ද කියලා. නම තමයි Grand Union Canal. ඉතින් මේක එංගලන්තේ තියෙන British Canal System එකේ එක part එකක් තමයි මේ Grand Union Canal එක කියන්නේ. ඉතින් මේකේ මේ ලයින් එක පටන් ගන්නේ ලන්ඩන් වලින්. ඒ වගේම ඒක අවසාන වෙන්නේ බර්මින්ගම් කියන පැත්තෙන්. ඔන්න දැන් මේ ඔයගොල්ලන්ට පේන්නේ මේ කැනල් එකේ තියෙන floating cafe. ඉතින් මේක නම් හරිම famous. මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති. මෙතන weather එකත් හරිම සීතල නිසා ඔන්න හැමෝම මෙතනින් coffee එකක් බොන්න නම් අමතක කරන්නේ. ඒ වගේම පොඩි පොඩි snacks තියෙනවා. ලස්සනට decorate කරලා තිනවා. ඉතින් මේක මෙතන හරිම eye catching එකක් තමයි මේ floating cafe එක. අපිටත් මෙතන පොලිමේ ඉන්න උනා coffee එකක් ගන්න. ඉතින් ඇත්තටම මේක එච්චරටම බිසි. ඉතින් මේ වගේ cold weather එක මේ වගේ පාක් එකක් ඇතුලේ hot tea එකක් coffee එකක් cappuccino එකක් බොන්න තියනවා කියන්නේ ඉතින් කියලා වැඩක් නෑ. Yeah, just drink. Chai latte. Cappuccino. Just get whatever you want. අපිත් අපේ කැපිචිනෝ එක අරගත්තා. දැන් ආපහු ඉතින් මෙතනින් යන්නේ ගිහිල්ලා දැන් ආපහු අපේ වෝක් එක කන්ටිනියු කරන්න තමයි යන්නේ. ඉතින් ඕගොල්ලන්ට මෙතන පේනවා ඇති තවත් යාළුවෝ කට්ටියක් ඇවිල්ලා ඉන්නවා කැෆේ එකටද කොහෙද. මෙන්න ඉන්නවා කට්ටියක් ෆිෂින් කරන. මං කීවේ ඔයගොල්ලන්ට මේ කැනල් එකේ ඕන කෙනෙකුට ෆිෂින් කරන්න පුළුවන්. ඉතින් ඕන කෙනෙකුට ඇවිල්ලා ඕන්න කැමති නම් ෆිෂින් කරන්න පුළුවන්. ඒ වගේම මම ඔයගොල්ලන්ට කියවනේ මේ කැනල් එක පටන් ගන්නේ ලන්ඩන් ඉඳන් බර්මින්හම් යනකම් කියලා. ඉතින් ඉස්සර මේ කැනල් එක පාවිච්චි කරලා තියෙන්නේ ලන්ඩන් වල ඉඳන් බර්මින්හම් වලටයි බර්මින්හම් වල ඉඳලා ලන්ඩන් වලටයි බඩු ප්‍රවාහනය කරන්න තමයි මේ කැනල් එක යූස් කරලා තියෙන්නේ.
ඉතින් ගොඩාක් ඉස්සර මෙහි හයිවේස් රේල්වේස් හදන කාලේ ලන්ඩන් ඉඳන් බර්මින්ගම් වලට බඩු ගෙනියන්නත් එහෙන් මෙහෙට ගේන්නත් මේ කැනල් එක ගොඩාක් ප්‍රයෝජනවත් වුණා කියලා තමයි මට නම් හොයාගන්න හම්බුනේ. ඔන්න ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් අපි ලොකු රවුමක් ගිහිල්ලා ඔන්න දැන් ආපහු මේ එන්ට්‍රන්ස් එක කිට්ටුවටම ඇවිල්ලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති කොච්චර ලස්සන වටපිටාවක්ද තියෙන්නේ කියලා. මේ ගස්වල කොළ හැලිලා ඒ ගස් නිකන් අමුතු නිකන් චිත්‍රයක් වගේ මට නම් පේන්නේ ඇත්තටම. හරිම ලස්සනයි මේ හුළඟ හරිම සීතලයි. මෙතෙන්ට ආවම ඔයගොල්ලන්ට පේනවා ඇති ලොකු ප්‍රමාණයක් ඔයගොල්ලන්ට පේනවා එකපාරටම. මොකද මේ හරිය ගස් අඩුයි. ඔයගොල්ලන්ට පේනවද අර ගහ මුදුනේ ඉන්න කුරුල්ලෝ රංචුව? හරිම ලස්සනට තමයි පේන්නේ. ඉතින් ඒගොල්ලන්ට කොච්චර ලස්සනට මේ වටපිටාව පේනවද කියලා හිතෙනවා. ඒගොල්ලෝ ගොඩාක් උඩින් ඉන්න නිසා. ඉතින් අහසත් හරිම ලස්සනයි, නිල් පාටයි, සුදු පාට වලාකුළු වෙනමම පේනවා. ඉතින් හරිම හිතට දැනෙන්නේ අමුතුම කාම් බවක් තමයි ඇත්තම කිව්වොත් දැනෙන්නේ. ඉතින් මෙතන වෙලා ඉඳගෙන ඉන්න පුළුවන් ඕන තරම් වෙලාවක් මට නම්. අනිත් එක තමයි මම මේ ඉඳන් ඉන්න තැන මට ස්පෙෂල් තැනක්. මම කීවා වගේ අපේ ප්‍රෙග්නන්සි ෂූට් එකේ එක පොට් එකක් තමයි මෙතන. වෙනසකට තියෙන්නේ එතකොට අපේ මේ පැටියා හිටියේ මගේ බණ්ඩිය ඇතුලේ. දැන් එයා ඉන්නේ මගේ අත උඩ. ඉතින් ඔන්න මෙතන වෙලා චුට්ටක් ඉඳලා අපි දැන් ගෙදර යන්න තමයි හදන්නේ. මොකද අපේ චූටි පැටියට කිරි දෙන්නක් තියෙනවා. එයාගේ කිරි ටයිම් එකත් පහුවෙලා තියෙන. ඉතින් එයා ඇවිදිනකොට එයාට ඒ වගේ නම් ගාණක් නෑ. මොකද එයා හොඳට නිදි. ඉතින් මේ ඉන්නේ තමයි ඉතින් තාත්තිගේ ෆේවරිට්. දැන් ඉතින් තාත්තිගේ නිවාඩු දවසට ඉතින් වෙන දෙයක් නෑ එයාට. මෙයා වඩාගෙන ඉන්නව තරම්. දැන් නම් ඉතින් ඔන්න අපි ගෙදර යන්න කියලා තමයි හදන්නේ. පාක් එකේ ලොකු රවුමක් ඇවිද්දා. ඉතින් දැන් නම් ටිකක් මහන්සි. බබත් නිදාගෙනම හිටිය නිසා එයාගේ කිරි වෙලාවත් පහ වුණා. ඉතින් ඒක අපි ඉච්චර ගණන් ගත්තේ නෑ. එයා හොඳ නිින්දක ඉන්න නිසා. ඉතින් දැන් නම් ගෙදර යන්න වෙලාව හරි. ඔන්න ඉතින් අපි තුන්දෙනා නම් දැන් ගෙදර යන ගමන් බබාටත් හොඳටම බඩගිනි ඇති. එයාත් කිරි බීවෙට ගොඩක් වෙලාවකින්
ඉතින් ඔයගොල්ලෝ අපේ වීඩියෝ එක ගැන මොකද හිතන්නේ කියලා අපිට පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. මම පුළුවන් හැම වෙලාවකම රිප්ලයි කරන්න බලන්නම්. ඉතින් තවත් ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙනකම් ගිහින් එන්නම්.